සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම මම අද මගේ YouTube channel එක කරා ඔයාලට කියලා දෙන්න හදන්නේ පහසුවෙන් data transfer කරන්න පුළුවන් app එකක් ගැන. ඉතින් මේ වෙනකොටත් ඔයාලා විවිධ app මේ සඳහා පාවිච්චි කරනවා ඇති. උදාහරණයක් විදිහට ගත්තොත් ShareHit Extender කියන්නේ මේ වගේ file transfer කරන්න පාවිච්චි කරන app වර්ග දෙකක්. හැබැයි ඔයාලට file transfer කිරීමක් සිදු කිරීමට අවශ්‍ය වුවොත් මේ app එක ඔයාලට file transfer කරන්න අවශ්‍ය වෙන device දෙකේම තිබිය යුතු වෙනවා. හැබැයි මම මේ අද කතා කරන app එකේ විශේෂත්වය නම් මේ app එක ඔයාලට ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන්න අවශ්‍ය වෙන ඩිවයිස් දෙකෙන් එකක තිබීම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම තමයි ඊටමත් පහසුවෙන් ඔයාලට අවශ්‍ය කරන ඩිවයිස් දෙක කනෙක්ට් කරගැනීමේ පහසුකමක් තියෙනවා. එහෙමනම් අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ app එක යූස් කරන්නේ, යූස් කරලා කොහොමද ඔයාලට අවශ්‍ය කරන ෆයිල් ටික ට්‍රාන්ස්ෆර් කරගන්නේ කියලා.
යාළුවනේ මේ වීඩියෝ එක මුලදී මම ඔයාලට කිව්වා වගේ ඔයාලට දැන් තේරෙනවා ඇති ඉතාමත් පහසුවෙන් data transfer කරන්න පුළුවන් කියලා මේ app එකකින්. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕන. මේ app එකට Windows ද Android ද නැත්නම් Apple ද කියලා ભેදයකින් තොරව ඉතාමත් පහසුවෙන් ඕනම device එකක් සමග සම්බන්ධ වෙලා data transfer කිරීමේ හැකියාව තියෙනවා. මේකට අවශ්‍ය වන්නේ Wi-Fi පහසුකම පමණයි. ඔයාගේ device එකේ Wi-Fi පහසුකම තියෙනවා නම් ඉතාමත් පහසුවෙන් මේ app එක හරහා data transfer කරගැනීමේ පහසුකම ලබා දීලා තියෙනවා. එහෙනම් යාළුවනේ අදට මගේ වීඩියෝ ඉවරයි. නැවතත් දවසක ආයෙ හමු වෙමු. සුබ දවසක්.